භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. දානං දදන්තු සද්ධාය සීලං රක්ඛන්තු සබ්බදා භාවනාභිරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතාති. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි, තුන් ලෝකාග්‍ර වූ අසම සම ගුණ නිධාන වූ ශාන්තිනායක දස බලධාරී සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට පහදා වදාළ මේ සත්වයා සංසාර ගමනෙන් එතෙර වීම පිණිස පූරණය කළ යුතු එතෙර විය යුතු ගුණධර්ම පාරමී නමින් පරතෙරට පමුණුවන බැවින් පාරමී නම් වෙත්. පාරමී කවරක්ද? දස පාරමී, උප පාරමී, පරමත්ත පාරමී. කවරකින් පරතෙරට පමුණුවත්ද? සංසාර සාගරයෙන් පරතෙරට පමුණුවත්. මේ සංසාර සාගරයේ සත්වයා දුකෙන් දුකට මාරු වෙමින් සමුදය වශයෙන් අති දීර්ඝ සසරට පත් වෙනවා. ඒ සසරේදී විඳි දුක් ප්‍රමාණයක් නෑ. නැවත විඳිය යුතු දුක් ප්‍රමාණයක් නෑ. ඒ නිසා තමයි ශ්‍රද්ධාවන්තයා දානං දදන්තු සද්ධාය, මේ ශ්‍රද්ධාව පෙරදැඩි කරගෙන දන් දෙමින්, සිල් රකිමින්, භාවනා කරමින් දෙවියන් සමග දේවත්වයට පත්වීමේ සුදුසු උතුම් පුණ්‍ය ක්ෂේත්‍රයට පැමිණ තමන් පුණ්‍ය නිධාන තැන්පත් කොට ඒ විදිහේ ගච්ඡන්තු දේවතාගතා, කවරක් විසින්ද ඒකාන්තයෙන්ම සුගති සැප කෙළවර අමා මහ නිවන පිණිස පවතිනවා. ඒ නිසා තමයි ශ්‍රද්ධාවන්ත, නැනවන්ත, ප්‍රඥාවන්ත සුධීමතුන් විසින් මේ විදිහේ පුණ්‍ය නිධාන තැන්පත් කොට තමන්ගේ ජීවිතය අනලස්ව අප්‍රමාදීව කටයුතු කොට තම තමාගේ චිත්ත සන්තානයේ පැන නගින මසුරු මල දුරු කොට ජීවිතය ආලෝකමත් කොට සිතන සිතන වාරයක් පාසා අභිනන්දනයට පත් වී සතුටට පත් වී පරලොව ජීවිතයද තවත් ඉතා විශාල වශයෙන් සතුටට පත් වී දෙලොව ජයගෙන අමා මහ නිවනින් සැනසීමට පත් වෙන්නේ. ඒ නිසා අද දවසෙත් මේ උදාර පුණ්‍ය වාසනාව සහිතව මේ පින්වතුන් රැස් කරගත් උදාර පුණ්‍ය ලාභය තම තමන්ගේ ජීවිත වෙතත් තමන් කරන කියන ව්‍යාපාර කටයුතු සඳහාත්, ඒ වගේම උදෑසන දානය පිළිගැන්වීම සඟ සතු දානශාලාව පෑතිස් වෙහෙර with Surya Academy and Media Private Limited Geeth Suriyapura ඇතුළු පවුලේ අය විසින් අරමුණ ගීත් අංජන සූරියපුර SW Tilak Susantha Nirosha Hiranthi Perera සහ මාලිනී වීරසිංහ යන අයට සෙත්මෙත් ප්‍රාර්ථනා කිරීමත්, දිවංගත SW Piyathilaka පියතුමාට මේ උදාර පුණ්‍ය ලාභය අත් වේවා, අනුමෝදන් වේවා, අමා මහ නිවන පිණිස පවතීවා. ගීත් අංජන සූරියපුර SW Tilak Prasanna Susantha Niroshika Hiranthi Perera සහ මාලිනී වීරසිංහ යන සෑම දෙනාටත් ආයුර ආරෝග්‍ය සැප සිද්ධ වී දිගාසිරි සැලසී චිර ජීවනීය වී සම්‍යක් අභිමතාර්ථයන් මුදුන්පත් වී දෙලොව ජයගෙන අමා මහ නිවන පිණිස පවතීවා. සම්‍යක් අභිමතාර්ථයන් පිරී තිරී සශ්‍රීක වී මුදුන්පත් වේවා. තමන් කරන කියන රැකී රක්ෂා වෙළඳ ව්‍යාපාර, ඒ වගේම තමන්ගේ යම්කිසි උතුම් සංකල්පනාවක් වේ නම් ඒවා පිරී තිරී සශ්‍රීක වී මුදුන්පත් වේවා. With Surya Academy and Media Private Limited ඒ සෑම දෙනාගේ සියලු උදාර ප්‍රාර්ථනා මුදුන්පත් වී සසර ගමන ගිවන් කොට ලැබෙන අමා මහ නිවන පිණිස පවතීවා. සම්‍යක් අභිමතාර්ථයන් මුදුන්පත් වී දෙලොව ජයගෙන අමා මහ නිවනින් සැනසීම පිණිසත් පරලෝ සැපත් දිවන් SW Piyathilaka පියතුමාට උදාර පුණ්‍ය ලාභය සියතින් කළ පිනක්සේ දැක සතුටු අනුමෝදන් වී අමා මහ නිවන පිණිස පවතීවා. අප සෑම දෙනාට මෙලොව ජයගෙන සසර ජයගෙන ආත්ම භාවය ජයගෙන පැතුම් පරිදි උතුම් වූ අමා මහ නිවනින් සැනසීම තෙක්ම සැනසිලි ජීවිත සැලසේවා සැලසේවා කියා අපි මෛත්‍රියෙන් ආශිංසන පවත්වනවා. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාත. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. සාධු සාධු සාධු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ.. චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වණ්ණෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනා තේ සමිජ්ඡතු.